සුබ දවසක් හැමෝටම අද 2024 සැප්තැම්බර් 10 වනදා 2024 සැප්තැම්බර් 21 දිනේදී ලංකාවේ මීළඟ ජනාධිපතිවරයා තෝරා ගැනීමේ ජනාධිපතිවරණය පැවැත්වෙන බව ඔබ ඉතා හොඳින් දන්නා කාරණයක්. ඒ අනුව තවත් ඉතාමත් කෙටි කාලයක් එනම් හරියටම 2024 සැප්තැම්බර් 10 වන අද දින සිට තවත් දින 10ක පමණ කාලයක් තමයි ජනාධිපතිවරණය සඳහා ඉතිරිව තිබෙන්නේ. සෑම ප්‍රධාන අපේක්ෂකයෙකුම පාහේ ඉතාමත් ත්‍රීව්‍ර වශයෙන් තමගේ මෙතරුන් ව්‍යාපාරය මේ මොහොතේ කරමින් පවතින අවස්ථාවක විවිධ මත සමීක්ෂණ පවත්වන ආයතන මගින් පවත්වන ලබන ප්‍රතිඵලවල වාර්තා මේ මොහොතේ නිකුත්යෙන් පවතිනවා. මීට පෙර අවස්ථාව ගන්නාවකදී එවැනි විවිධ මත විමසු සම්බන්ධව අපි සාකච්ඡා කළා. එහෙමනම් අපි අදත් උත්සාහ කරනවා එවැනි තවත් එක් මත විමසුමක ප්‍රතිඵල ඔබ වෙත ලබා දෙන්න. ඒ වගේම මතක් කරන්න කැමති මේ මත විමසුමවල ප්‍රතිඵලය මේ වීඩියෝ ඔබ වෙත ගෙන එන නාලිකාවේ ප්‍රතිඵලයක් නොව නාලිකාවේ මතයක් නොව මෙම මත මුසුම් ක්‍රියාත්මක කළ ආයතන මගින් ලබා දී තිබෙන ප්‍රතිඵලයයි. හෙලකුරු ආයතනයත් මෙවැනි මත මුසුම් ගණනාවක් පවත්වනු ලැබුවා. විශේෂයෙන්ම ජනාධිපතිවරණය ප්‍රකාශපත් කිරීමත් සමගින්ම සෑම මාසයකම පාහේ ඔවුන් මේ ආකාරයේ මත මුසුම් පැවැත්තුවා. ඒ අනුව සැප්තැම්බර් පළමු සතියේදී මත මුසුම අනුව කුමන ආකාර ප්‍රතිඵලයක් ලැබී තිබෙනවද කියන සම්බන්ධව අදාළ වාර්තාව ඔවුන් විසින් උක්ත තිබෙනවා. මේ මොහොතේ මරණ සිටින්නේ helakuru.lk කියන වෙබ්බඩවියේ. ඒ වගේමයි මේ වෙබ්බඩවි විශේෂ පිටුවක මං ඉන්නේ. ඔබටත් මේ පිටුවට ළඟා වෙන්න අවශ්‍යතාව ලැබෙන පරිදි මේ පිටුවේ ලින්ක් එක මම ඔයා මේ නරඹන වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. එහෙමනම් ඔබටත් මේ ප්‍රතිඵලය ඉතා අපූර්ව දෙයක් ළඟින් අවස්ථාව ලැබෙනවා ඇති. එහෙමනම් අපි දැන් බලමු මේ ප්‍රතිඵලයේ කොමන ආකාර දෙයක් තියෙනවද කියලා. විමසුම සැප්තැම්බර් පළමු සතියේ සමීක්ෂණයෙන් අනුරට 89ක් රයිනට 105.6ක් හා සජිත්ට 2.9ක්. ඉදිරි ජනාධිපතිවරණයේදී ජනතාවගේ ඡන්ද අභිප්‍රාය පිළිබඳව සැප්තැම්බර් මාසයේ පළමු සතිය තුළ සිදු කළ විමසුම ඩිජිටල් සමීක්ෂණයෙන් ප්‍රතිඵල වාර්තාව අද සැප්තැම්බර් 8 නිකුත් වී තිබෙනවා. අදාළ සමීක්ෂණයේ ප්‍රතිඵල අනුව ජනාධිපති අපේක්ෂක අනුර කුමාර දිසානායක 89ක් ලබාගෙන ප්‍රේමුණගෙන ඇති අතර රනිල් වික්‍රමසිංහ 105.6ක් හා සජි ප්‍රේමදාස 2.9ක් ලබා ගනිමින් දෙවන හා තුන්වන ස්ථාන හිමිකරගෙන තිබෙනවා. සමීක්ෂණය සඳහා සැප්තැම්බර් 1 වනදා සිට 7 වනදා දක්වා රටපුරා ස්මාර්ට් දුරකථන පරිශීලකයන් 28,678ක් සුවංගු සහභාගී වී ඇති අතර ඒ අතරින් 94.8ක් සිංහ ජනවර්ගයේද 87.5ක් පුරුෂද 95.4ක් වයස අවුරුදු 18-55 අතරද වන බවයි වාර්තාවේ දැක්වෙන්නේ. එබැවින් මෙම සමීක්ෂණ ප්‍රතිඵල වයස අවුරුදු 18-55 අතර සිංහල පුරුෂ ඡන්දාකයන්ගේ ඡන්ද අභිප්‍රායට වැඩි නැඹුරුතාවක් දක්වන බවයි සමීක්ෂණ සීමාවක් ලෙස වාර්තාවේ දක්ව ඇත්තේ. ඒ වගේම ඔවුන් දක්වා තිබෙන නිවේදනයක් අදින් ඇරඹෙන සැප්තැම්බර් 2 වන සතියේ ජනාධිපතිවරණ ඩිජිටල් සමීක්ෂණයට ඔබට සහභාගී විය හැකි බවට. මෙන්න මේ ආකාරයට ඔවුන් නැවතත් මේ ප්‍රතිඵල දක්වා තිබෙනවා. ජනාධිපතිවරණ ඡන්ද ප්‍රකාශ කිරීම අභිප්‍රාය 2024 සැප්තැම්බර් 5 සතිය. අද ජනාධිපතිවරණය පැවැත්වුවොත් ඔබ ඡන්දි දෙන්නේ කාටද? ඒ අනුව රනිල් වික්‍රමසිංහ සඳහා 105.6ක්, අනුර දිසානායක සඳහා 89ක්, සජි ප්‍රේමදාස සඳහා 2.9ක්, නාම රාජපක්ෂ සඳහා 0.9ක් සහ දේ ජයවිර සඳහා 1%ක් වශයෙන් තමයි මේ ආකාරයේ අභිප්‍රාය පළ කර තිබෙන්නේ. සම්බුද්ධ පරිශ්‍රයකයන් 28,678ක් මේ සඳහා සහභාගී තිබෙනවා. මීට අමතරව මෙහිදී වර්තාව නියදී සම්බන්ධව අපට විස්තර දක්වා තිබෙනවා. මීට පෙර අපි දැක්වූ ආකාරයේ සිංහ ජනවර්ගය තමයි 97.8ක්ම ඡන්ද ප්‍රකාශ තිබෙන්නේ, දෙමළ 0.7ක්, මුස්ලිම් 1.2ක් සහ වෙනත් 0.3ක් වශයෙන්. වයස්කාන් 90 මේ නියදී පැතිරීම දැක්වොත් එහෙම ඉතා පැහැදිලිව අපට පේනවා වයස් අරුදු 25-35 අතර 42.4ක් මෙහි නියෝජනය කරනවා. ඒ වගේමයි 25.4ක් නියෝජනය කරනවා වයස අරුදු 18-25 අතර පිරිස, 21.6ක් නියෝජනය කරනවා වයස අරුදු 35-45 අතර ප්‍රමාණය. ඒ අනුව මෙහිදී කැමැත්ත පාග තිබෙන්නේ වැඩිපුරම 25-35 අතර තරුණ ප්‍රජාව. ඒ වගේමයි දිස්ත්‍රික්ක 90 නියදී භූගෝලීය පැතිරීමත් මෙහි දක්වා තිබෙනවා. මෙයින් දක්වා තිබෙන්නේ ඔව් ඒ දිස්ත්‍රික්කවලින් ලැබී තිබෙන අභිප්‍රායන් සංඛ්‍යාව. එහෙමනම් මෙන්න මේ ආකාරයටයි හෙලක්කුරු මගින් පවත්වන
ඩිජිටල් මත විමසුමේ සැප්තැම්බර් පළමු සතියේ ප්‍රතිඵලය අපට දක්වන්න අවස්ථාව තිබෙන්නේ. එහෙමනම් ඔබටත් පුළුවන් මේ ආකාරයට සැප්තැම්බර් දෙවන සතියේ ප්‍රතිඵල වෙත ඔබේ දායකත්ව ලබා දෙන්න. එම දායකත්වයේ එම අභිප්‍රාය දක්වන ආකාර සම්බන්ධ වීඩියෝවක් අපි මීට පෙර ඔබට ඉදිරිපත් කළා. එහෙනම් අඳනා කරනවා ඔබට අවස්ථාවක් තිබෙනවා. ඔබට අවශ්‍ය නම් මේ ප්‍රතිඵලය වෙනස් කරන්න ඔබට අවස්ථාවක් තිබෙනවා. ඔබේ මනාපේ ඔබේ අභිප්‍රාය පළ කරන්න මේ හෙළකුරු මත විමසුම සඳහා. එහෙමනම් මේ සඳහා ආරාධනා කරන ගමන්ම අපි අද උරුම සමු ගන්නවා. මිලඟ විදිහම ඔබට සුබ දවසක්.